සුබම සුබ දවසක් මගේ යාළුවෝ හැම දෙනෙක්ටම ඒ වගේම ඉතාමත්ම සාදරයෙන් පිළිගන්නවා මගේ software hacks Sinhala tutorial channel එකට. මුලින්ම කියන්න ඕනේ මට ඇත්තටම කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා මේ තියෙන වැඩත් එක්ක. ඒ නිසා තමයි මම අද කොහමද ඔයගලන්ට මේ වීඩියෝ එකක් ගේන්න හිතුවේ. ඒ වගේම මේ රටේ පවතින තත්ත්වයක් එක්ක හිතනවා හැමෝම පරිස්සමෙන් ඉන්නවා කියලා. නිවැරදි සෞඛ්‍ය පිළිවෙත් අනුගමනය කරලා එහෙම වුණොත් තමයි අපිට මේ කොරෝනා උදරෙන් මිදෙන්න පුළුවන්කම තියෙන්නේ. හොඳයි. අද මම ඔයගලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව ගොඩක් අය දන්න දෙයක් වෙන්න පුළුවන්. ඒ වුණාට මේක දන්නේ නැති පිරිසකුත් ඉන්නවා. දන්න හෝ දන්නේ නැති අය දෙගොල්ලන්ට මම අද මේ පාඩම කරනවා. ඕගොල්ලෝ දන්නවා ඇති මේ කොරෝනා පීරියඩ් එකේ මේ දවස්වල වැඩි දෙනෙක් ඔන්ලයින් වැඩ කටයුතු කරනවා. ඒකෙදි වැඩිපුරම භාවිතා වෙනවා මේ ඔන්ලයින් මීටින්. ඔෆිස් එකක නම් ඔන්ලයින් මීටින් නැත්නම් ट्यूशन क्लासेस වල ඔන්ලයින් ක්ලාසස් කරනවා, ලෙක්චර්ස් කරනවා. ඒ වගේම ඉස්කෝලවල ඕගොල්ලන්ට පන්ති කරන්නේ සමහරවිට ඔන්ලයින්. මේ ඔන්ලයින් පන්ති පවත්වද්දී අවශ්‍ය වෙන softwares තියෙනවා, apps තියෙනවා. මොනවද මේ? ඔන්ලයින් ක්ලාසස් තියෙන apps නම් කිහිපයක් තියෙනවා. නමුත් ගොඩක් අය භාවිතා කරන්නේ Zoom, Teams වගේ විශේෂිත වූ apps කිහිපයක් විතරයි. අද මම කියන්නේ කොහොමද මම මේ Zoom කියන software එක ඕගොල්ලන්ගේ desktop එකට සහ laptop එකට download කරගෙන install කරගන්නේ සහ meeting එකකට සම්බන්ධ වෙන්නේ කියන ආකාරය ගැන තමයි කියන්නේ අද මම. හොඳයි අපි කොහොමද ඒක කරන්න කියලා බලමු. මුලින්ම මම open කරගෙන තියෙනවා මගේ Chrome එකෙන් Google. මේක ඔයගොල්ලෝ type කරන්න ඕනේ download Zoom app කියලා. ඒකේ ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ දෙවෙනියට තියෙනවා download for Windows Zoom කියලා. ඒක click කරනවත් එක්කම ඔයගොල්ලෝ බලන් ඉන්න. මෙන්න මෙතන පහලින් Zoom එක download වුණා. මේක ඉතාමත් පොඩි software එකක්. ඒ නිසා තමයි මෙච්චර ඉක්මනට download වුනේ. මේක මගේ download වලට යන්නේ. මෙතනින් අපිට show in folder කියලා යන්න පුළුවන්. එහෙම නැත්නම් මේ මගේ download folder එක මම මෙන්න open කරන් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා. මේ තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මම මේ මගේ Chrome එක minimize කරනවා. මේ zoom icon එක මත මම double click කරනවා. එතකොට මෙන්න මේ වගේ security warning එකක් එනවා. ඒක run දෙන්න. මේකෙන් පෙන්නන්නේ මේ path එක, මේ application එක, මේ Zoom video communications කියන එක. මේක run කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ ඉක්මනින්ම මේක install වෙනවා. මොකද මේක පොඩි software එකක් නිසා. right install වෙලා ඉවරයි. ඔයාලට පේනවා ඇති install වෙලා ඉවර වුණත් එක්කම Zoom Cloud Meeting කියලා software එක open වුණා. මේකේ ඔයාලට පේනවා ඇති join a meeting sign in කියලා පෙන්නනවා. මෙතන version එක පෙන්නනවා. මම මේකේ මේ sign in කියන එකට පොඩ්ඩක් ගිහලා පෙන්නන්නම්කෝ. මෙන්න මේකෙන් ඔයාලා Zoom එකට අදාළ meeting එකක් create කරනවා නම් මෙන්න මේ හරහා තමයි යන්න ඕනේ. Facebook එක, Google එක ඒ හරහා තමයි යන්නේ. ඒතකොට මේකට email password දාලා sign in වෙන්න ඕනේ. මම ඒක ගැන දැනට කියන්නේ නැහැ. මම ඒකට වෙනම වීඩියෝ එකක් ඔයගලන්ට ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. කොහොමද meeting එකක් create කරන්නේ, link එකක් කොහොමද create කරන්නේ කියන එක. මම දැනට මේකෙන් back වෙනවා. back වෙලා මම මේකේ තියෙන මේ join a meeting කියන එකට මම යනවා. එතකොට මෙන්න මේ වගේ එකක් එනවා. මේ මොකක්ද? මේකෙදි ඔයාලා මෙන්න මෙතනින් දාන්න ඕනේ මොකක්ද දන්නවද? ඔයාලගේ මීටින් එකට එන ID එක. කවුරු හරි මේල් එකක් එවනවා නම් මීටින් එකක් තියෙනවා කියලා ඔෆිස් එකේ. ඒකට මේල් ID එකක් එවනවා. ඒ ID එක හරිය එයාට personal link name එකක් එවනවා. ඒ දෙකේ එකක් තමයි මෙතනට දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාගේ නම දාන්න. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා do not connect to audio turn off my video කියලා. ඔයාලට audio එක connect කරන්න ඕනේ නැත්නම් මේක ටික් එකක් දාන්න. වීඩියෝ එක පේන්න ඕනේ නැත්නම් මේකට ටික් එකක් දාන්න. නැත්නම් ඔයාගේ ලැප් එකේ තියෙන cam එක on වෙනවා. ඊට පස්සේ මෙන්න මේක හරහා join වෙන්න පුළුවන්. හරිද? ඊගාට මම මේ cancel කරන කලින් ඔයගොල්ලන් තව දෙයක් පෙන්නන්න. මෙතන මේ පල්ලෙහා task bar එකේ මෙතන තියෙනවා මේ zoom icon එක. ස්පෙෂලි කියන්න ඕනේ මේ software එක install කරලායින් පස්සේ desktop එකට icon එකක් එන්නේ නැහැ zoom කියලා. ඔයාලට කරන්න ඕනේ මෙතන මේ task bar එකේ තියෙන zoom කියන icon එක උඩ right click කරලා pin to task bar කියන එක දාන්න. ඊට පස්සේ මේක මෙතනින් cancel කළාම වුණත් මේක cancel කරනවා. මෙතනින් icon එක පෙන්නනවා. ආයෙ ඒක click කළාම ඒ වගේම open වෙනවා. අනිත් එක එහෙම නැත්නම් මෙතන search bar එකෙන් ගිහලා මෙතන search කරන්න ඕනේ zoom කියලා. ඒතකොට තමයි ඒක පෙන්නන්නේ. හොඳයි. මම මේ වීඩියෝ එකෙන් මේ ටික විතරයි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ zoom එක සම්බන්ධව. මම ඊළඟ වීඩියෝ එකෙන් ගේනවා කොහොමද මම අර කලින් කිව්වා වගේ zoom එකේ meeting එකක් create කරන්නේ. ඒ විස්තර ටික මේකේ මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් තියුවට යොමු කරන්න. එහෙමත් නැත්නම් මගේ FB එකේ link එක මම description එකේ දානවා. ඔයගොල්ලන්ට ඒකට උනත් ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. ඒ වගේම මගේ මේ software hacks Sinhala tutorial channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා all ලකුණ select කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම මගේ channel එකේ වීඩියෝ කරනවක් කරලා තියෙනවා. වීඩියෝ editing, Microsoft Office package එක, Gmail ගැන, තව ස්ක්‍රීන් රෙකෝඩින් ඒ වගේ ගොඩක් දේවල් ගැන මම මේක වීඩියෝස් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම මම හිතනවා මේවත් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒවත් අනිවාර්යයෙන්ම බලන්න. එහෙනම් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.